ಔಷಭೋವೇವ ಅದು ಇತ್ಯಾಮತ್ ಸುವಿಶೇಷಿ ದವಸಾಕ್ ಇವಾಗೇಮ ಅಪ್ಪ ಮೇ ಇನ್ನ ಭೂಮಿಯ ಸ್ಥಾನ ಇತ್ಯಾಮ ಸುವಿಶೇಷಿ ಸ್ಥಾನ ಮಾದಾಂಬ ಪ್ರದೇಶ ಅಪ್ಪ ಸಹೃದಯಕ್ಕೆ ನಿವಸಟ ಆವ ಈ ಭೂಮಿಯ ಹಿಡಿಬಂದು ವಿಶೇಷ ಏನೋ ಇವಾಗೇಮ ಅದು ದಾವಸೆ ವಿಶೇಷ ಪಾಣಿವಿಡ್ಯ ಐತಿಹಾಸಿಕ ಪಾಣಿವಿಡ್ಯ ಮೇಕ ಅಪ್ಪ ಅವ್ರದ್ದು ತುನ ಹತ್ತಿರ ಗಟ್ಟ ಕಳಿಂಗ್ ಮೇಘನ ಕಥಾಕರ ನಮೂ ಏಕಥಾಕರನು ಕೊಟ್ಟ ಬಹು ದಿನಕ್ಕ ಮೇವ ಅವಬೋಧ ಕರಗನ್ನಟ ಅಪಹಾಸೂಡ ಸಂಹಾರಾಯ ಕೇಪ ದಿನಕ್ಕೆ ಮೇವ ಅವಬೋಧ ಕರಗತ್ತ ನಮೂ ಬಹು ದಿನಕ್ ಅಪಟ ಪಾವಾ ಯಂ ವಿದ್ಯೆಗಟ ಈ ದೇವಾಲಯ ವಿರೋಧ ಪ್ಯಾವಾ ಸಹಾಯವ ಹಾಸ್ಯಟ ಲಂಕರ ಮೇ ಮುನವಾಗನ ಕಥಾಕರನು ಅದ ಕೇನೇಕ ಒಬ್ಬಳ ಪ್ರಶ್ನೆ ಕಟ್ಟಿ ಅಪ್ಪ ಮೇ ಕಥಾಕರನ್ನ ಈಯ ಪೆರೆದ ಮೇ ಮ್ಯಾಥ್ಗೆ ಇಂದಂಗ ಹೆಮ್ಮೊಮ್ಮ ಕಥಾಕರನು ಆಮೇ ಇಲೋನ್ ಮಾಸ್ಕ್ ಅದಕ್ಕೊಟ್ಟ ವಿವಿಧ ಆಗಮಿಕ ದೃಷ್ಟಿಕೋನಗಳ ಅನುವಾದ ಮೊಗೇನ ಕಥಾಕರನು ದನ್ ಪ್ರಧಾನ ದೇ ತಮ್ಮ ಅಪ್ಪ ಈ ಕಾಲಕ್ಕೆ ಹೂವ ವಿಕೃತಿಯು ತಾಕ್ಷಣ ಉತ್ಸೇ ಮನುಷ್ಯಾಗೆ ಸ್ವಾಭಾವಿಕತ್ವ ವಿನಸ್ಕರಣ ಮನುಷ್ಯಾಗೆ ಸಿತುವಿರಿ ಪವ ಪಾಲನೆ ಕರನು ಲಭನ ಮೇ ವ್ಯಾಂಕಿಸ್ ವಿಧಿಯಗಟ ಸ್ವಾಭಾವಿಕ ಮನುಷ್ಯಾಗೆ ಅವಸಾನೆ ಸನಿಟು ಅನ್ಕರನು ಯುಗ ಕೆಳಂಬೆನು ಅಕೇನೆ ಅವ್ರದ್ದು ತುಣ ಹತ್ತಿರ ಗಟ್ಟಾಗಿ ನಾ ಪಿಕೆ ಹೂವ ಇವಾಗೆ ತಮ್ಮ ದಂಗ್ ಏಕೆ ಎಲಿಪತ್ತಟ ಕಮ್ಮಿಲಾ ತೀರು ಎನಿಸ ದಮ್ಮೆ ಮುಖದ್ದು ವೆಣ್ಣೆ ಅಂದು ಈಗ ಪೆರೆದ ಎಲೋನ್ ಮಾ ಅರ ಮೊಳೆಯಟ ಏ ತಾಕ್ಷಣಿಕ ಅಂಶ ಯುಮಕರಳ ವಿಶೇಷ ಏ ಆಬಾಧ ಸಹಿತ ಸ್ನಾಯು ಆಬಾಧ ಸಹಿತ ರೋಗಿಯ ಕೂಟ ಏಕ ಸಾರ್ಥಕ ಬದ್ಧಕರ ಹಾಕಿಲ್ಲ ಐತಿ ಮೇ ಮುಳು ಲೋಕೇಮ ಈ ಪಿಲಿ ಬಂದು ಪೂವ ವಾರ್ತಾವೇನೋ ಈಗೇನೆ ಹಮ್ಮ ಕಥಾಕರನು ಮೇ ಮುಖದ್ದವೇನು ನಾನು ದ ಮೇಕ ಬಹುದೇನಿಟ್ಟು ದಾಖಿನ್ನಕೂಲ ಐತಿ ಹೊಂದಾಯಿ ಸ್ನಾಯು ರೋಗಿ ತೀನಾಯಟ ಅಂಧಭಾಗ ರೋಗ ತೀನಾಯಟ ವಿವಿಧ ರೋಗಾಬಾಧ ತೀನಾಯಟ ಮೇವಾಗಿ ದೇಕಿಂಗ್ ಹೋ ಸಹನೆ ಕ್ಲಬಾದೇನೆ ಹೊಂದಾಯಿ ಇರಹಿತೇನು ಕೂಲ ಮುಖದ ಮೇವಾಗೆ ಹಿತೇನೆ ಅಪಿ ದಾರಣೋ ಮೇವೇನು ಕೊಟ್ಟ ಬಹು ಮನುಷ್ಯ ಅಂಟ ಇಸ್ನಾಯು ರೋಗ ಇವಾಗೇಮ ವಿವಿಧ ರೋಗಾಬಾಧ ಅಂಗವಿಕಲತಾವ್ಯಾನ್ ದೇವಾಲ ಬಹು ವೇಲಾ ತೀನುವ ಗಡಿ ವೇಲಾ ತೀನು ಐ ಅಪಿ ಕೂವ ಮೇ ತನಟ ಗಂಡ ಪೌಗೇ ಕಾಲ ಕಟುಕಾಲಿಯ ತೆಕ್ಕ ಮೇವಾ ಅರಗನ ಜಾನ ವಿಕೃತಿನ ಪಸೆ ಮೇವೆನಿ ತತ್ವೇಕಟ ಏನು ಆಗಿಯನ್ನು ಕದ ಕಥಾ ಕರ ಇತ ಸಿಂಹಳೇಸ ಬಾಲನ ಕೊಟ್ಟು ದಿನಪತ ವಿಶೇಷನ್ ತರುಣೆ ಅಂಟ ಮೇಕೇನ ಸ್ನಾಯುಗತ ರೋಗ ಶರೀರ ಪಣನತಿವಿ ಮೇ ಸಿಯರುದೇ ಸಿದ್ಧ ದಿತ ಕೊಟ್ಟ ಏಕತ್ತೇನು ಮೇ ಇಲೋನ್ ಮಾತಿಗೆ ನಿನ್ನ ಮೇಕೇನ ಉಪಕರಣ ತಾಕ್ಷಣಿಕ ಕೃತಿಮವ ಈ ಸ್ನಾಯು ಮಂಡಳಿಯ ಬಲಪಾಯಮ ಕಲಹಕಿ ಉಪಕರಣ ಮೇ ಮುಖದ್ದು ಮನುಷ್ಯಾಗೆ ಸಿತುವಿಧಿ ಪದ್ಧತಿಯ ಮೊಳೆಹಾರ ಸಿತುವಿಧಿ ಪದ್ಧತಿಯ ಹಸುರೋನು ಲಭನ ತಾಮ ವಿಕೃತಿಯು ಕೃತಿಮ ತಾಕ್ಷಣಿಕ ಕ್ರಮವೇದ ಮಿಕ ವಿವಿಧ ಆಗಮಗಳು ವಿವಿಧ ವಿಧಿಯ ಕಥಾಕೊಂಡು ಕನಗಾಟುವ ಕಾರಣ ಮೇ ಭೂಮಿಯ ಸಿಟಿನ ವಿಶೇಷನ್ ಸಿಂಹಳ ಬೌದ್ಧಕಿನ ಕಿರುಸ ಮೇ ಜ್ಞಾನ ದಾನೆ ವಿಶಾಲ ವಾಸಿನ ದಾನೆ ನೆತ್ತಿ ಮುಖದ ಬಹೋ ದಿನಕ್ ಮೇ ಬಟಹಿರ ವಿದ್ಯಾವಟ ಪಮನ ಯಮುವೆಲ ಮೇವಾ ನಿಕಂಗ್ ಹಿತಲು ಮೇವಾ ತಮ ಹರಿದೇಕೇನೇಕ ಹಿತಾಗಲಿ ನಮೂ ಇಸ್ಲಾಂ ಕಿತ್ತು ಗತ್ತೋದು ಮೇಘನ ಅವ್ನಿಗೆ ಧರ್ಮ ಗ್ರಂಥಗಳು ಇತ ಪಹದಿಲು ಸಹ ಅವ್ನು ಮೇವಾಟ ವಿರುದ್ಧ ಕಟ್ಟಿಟ್ಕೊಂಡು ಅಪ್ಪಗೆ ಧರ್ಮ ತುಲ ತಿಬುಣ ವಿಜಯ್ ಸಿಂಗ್ ಮೇವಾ ಮುರುಘಸ್ವಾಮಿ ವರ್ಷಾವ್ಗೇನ ಮೇ ಕಲಿಯುಗೆ ಅವಸಾನ ಮನುಷ್ಯಾಗೆ ಮೇ ವಿನಾಶೇಮ್ಗೇನ ಈ ಬುದ್ಧ ಧರ್ಮ ತುಲ ತಿಬುಣ ಅಪಟ ವಿಲಾ ತೀನಿ ಎಳಿಯ ತೀನಿ ಪ್ರಶ್ನತ್ತೆಕ್ಕೆ ಮೇವ ಚಾಕಚ್ಚಾಕರ ಬಿಸಾಕ್ ಮೇಕೆ ಗ್ಯಾಮುರು ಅರ್ಥ ಹೋಯಾನೇ ಇವಾಗೇಮ ತಮ್ಮ ಅಪೇ ದೇಶಪಾಲ ನಾಯಕ ಅಂತ ಒಯ್ಕೇನ ಇನಿಯ ಬುದ್ಧಿಮತ್ತು ಉಂಟು ಪ್ರಶ್ನೆ ವೇಳೆ ಅತಿಯನ್ನೇ ಕಾಣಬೋಣ ಏಕಾಯಿ ಮೇ ರಟವಾಲ್ ವಿಕುಣ ಏಕಾಯಿ ಬಿತರ ಮೇ ಮನುಷ್ಯ ಅಂದೆ ಮನುಷ್ಯತ್ಯ ಮೇ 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 ಭೂಮಿಯ ಮನುಷ್ಯ ಅಂದ ಮುಖದ್ದು ವೇಂಡಿ ಏಹರಹ ಮೇ ಭಯಾನಕ ತತ್ತೆ ವಿಶೇಷ ಅಪಿ ಹೆಮದಾಮಕೇನೋ ಮೊಣಮದೇಕರ ಮೇ ಆತ್ಮ ಆರಕ್ಷ ಆಟಾಯಿ ಆತ್ಮ ಆರಕ್ಷ ಆಟಾಯ್ಕೆ ಟೈಮ್ ಶರೀರ ಆರಕ್ಷಾವು ಕೆಸೇ ಬಿಟ್ಟ ಮೇ ಮೊಹತವೇನು ಬಿಟ್ಟು ಆತ್ಮೀಯ ಪವ ಆರಕ್ಷಾಕರ ಗಂಟ ಬರಿತತ್ಯ ಕುದಾವಿಲ್ಲ ತಿನ್ನೋ ಮಕ್ನಿ ಸಾಧ ಮೇ ಯುಗೇಕ ವೆನಸಾಕ್ ಯುಗೇಕ ಪಟಾಂಗಣಿ ಮಕದಿ
මනුෂ්‍යයා විකෘති වෙලා ස්වභාවිකත්වයෙන් අහලට ගිහිල්ලා මේ ක්‍රියාත්මක වෙන්නේ අඳුරේ මායාවේ නපුරේ පැය. ඒ නිසා මනුෂ්‍යයාගේ ස්වභාවිකත්වයෙන් වෙනස් වෙලා විකෘති ස්වභාවිකත්වයක්. මේකට අපි හැම මොහොතෙම මේවා ප්‍රකාශ කරලා තිනවා මේකට සම්බන්ධයි කියලා. නොපෙනෙන ජීවීන් ඒ වගේම චක්කල ජීවී දූෂිත වූ මිනිසයන් කලවම් වුණු මිනිසයන් ජීවින් එක්ක නිසා මේ කාල සීමාවන් වල අපිට හැම දෙයක්ම කියන්න බැරි වුණා. අපි කලින් මේ දේවල් දැනුවත් කරපු වීඩියෝ පොඩට බලන්න බොහොම සුළු සංඛ්‍යාවක් තමයි අපේ වීඩියෝ බලන්නේ. නමුත් කෙසේ හෝ මේ පණිවිඩය රැගෙන යන්න මේක ඔබේ දරුවාගේ මේක ඔබේ අනාගතේ ඉපදෙන්නේ සිටින දැනට සිටින දරුවන්ගේ තරුණයන්ගේ වයස් බෙදකින් තොරව මේක බලපං. මේවා ගැන විවිධ කෝණ වලින් බලන්න පුළුවන් විද්‍යාව කියලා කියන්න පුළුවන්. නමුත් අප එදා සිට අද දක්වා කියපු දේවල් එකින් එක අපිට ඒ වලට මුහුණ පාන්න වෙලා තියෙනවා. අපි කියපු නිසා බොහෝ දෙනෙක් මේවා අවබෝධ කරගෙන යම් සත්‍යතා මාර්ගයක ගමන් කරනවා. විශේෂයෙන් එන්නත් කරන ඒ ක්‍රියාවලිය හරහා අප කලින් පැවසූ නිසා බොහෝ දෙනෙක් ඒ වලින් බේරෙනවා. ඒ වගේම තමයි අපිට තවම කාලේ ඉතුරු වෙලා තියෙනවා. හෙට අනිද්දා වෙනකොට මේ තාක්ෂණය AI කියලා ඈ ඔබේ හැඳුනුම්පත් වෙනස් කරලා විවිධ දේවල් හරහා ඔබේ ජාන විකෘති කරන්න ආහාර සියුම් එන්න විශේෂයෙන් දැන් ඊළඟ කාර්තු වෙන ස්නායු රෝගාබාධ වැඩි වෙනවා රෝගාබාධ වැඩි වෙනවා. ඒ නිසා ඒවා වලට උත්තර විදියට එන්නත් වෙන්න පුළුවන්. ඊට පස්සේ චිප් එකක් වෙන්න පුළුවන්. එලෝන් මාස්ගේ දේවල් වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට පෙන්වන රූපයක් තියෙනවා අපේ විශේෂයෙන් දේශපාලනා එක මේ රට සුකිත මුකිත වෙනවා කිසි ප්‍රශ්නයක් නැහැ කියලා. ඔය කියන ලොකු ආයතන වල ව්‍යාපාරිකයෝ ඇවිල්ලා මේ රටවල් වල මොකද මේ චිප් වැඩකරන ඒ දත්ත හරියට ගන්නකරන විශාලම විදියට බලපාන රටක් මේක භූමියක් මේක. ඒ නිසා මොකද මේ හරහා අන්තිමටම යන්නේ එකම පද්ධතියකින් මිනිස්යාව අර තාක්ෂණික වහලෙක් දූෂිත වූ තාක්ෂණික වහලෙක් විදියට එක් පාලකෙක් යටතට දූෂිත ලෝක නායකෙක් එක් පාලකෙක් යටතට පත් කරලා මුළු මිනිස් සංහතියම ඔවුන්ගේ පාලනයට ඔවුන්ට අවශ්‍ය කරනකොට මිනිස්සු අයින් කරන්න අවශ්‍ය නැති වෙනකොට ඔවුන්ගේ විදියට. තව එක දෙයක් තියෙනවා ඔබ තේරුම් ගන්න. මේවා විශේෂයෙන් රට රටින් වෙනකොට රටින් රටින් එනකොට ඊට පස්සේ මේක අත තියන්නේ ආරස්සකන්සෝල්ට. ලෝකෙ පුරා තියෙන හමුදාව තාක්ෂණයේ නාමේ තාක්ෂණය දෙන්නයි මේක දියුණුව මේක ආර්ථික දියුණුව මේක තමයි විද්‍යාත්මක දියුණුව කියලා මුලා කරලා ඒ රටවල් වල විශේෂයෙන් මේ තුන්වෙනි ලෝකයේ මුකුත් නොදන්න හිතාගෙන හිටියට මුකුත් නොදන්න රටවල් එක්කෝ දැන දැන මේ විනාශකාරී අර බලපැවැත්මට එන ලෝකාධිපත්‍ය ගන්දෙන ඒ දූෂිත පාලක තන්ත්‍රය විශේෂයෙන් නව යුග ව්‍යාපාරයේ කියන එක මේක නිව් ඒජ් මූවමන්ට් කියන්නේ. එතකොට ඔවුන්ගේ අපි දන්න මේ ලෝක නායකයාට පෙරමග සලසන එන්නේ තමයි ඉලෝන් මස්ක්. තමාරුන්ට දෙයියෙක් වෙන්න පුළුවන්. මොකද එන්නේ ලෙඩ්ඩු හොද කරගෙන එන්නේ ආර්ථිකය පෙන්නගෙන බොහෝ වෙලාවට මේ රටවල් වලත් කොටස් ගන්න ප්‍රදේශ ගන්න මේවා විවිධ කෝණ වලින් එන්න පුළුවන්. ඔබ මුලා වෙන්න පුළුවන්. රට දියුණු වෙනවා තාක්ෂණයෙන් දියුණු වෙනවා ඒ නිසා මේවා දෙන්න ඕන කියන පිරිසක් හදලා ඉවරයි. ඔවුනු දැන හෝ නොදැන චේවේ කරන්න අර නිව් ඒජ් මූවමන්ට් කියන දූෂිතානු මේ මනුෂ්‍යත්වයට මේ ලෝකයට වින කරන මනස විකෘති වුණු අඳුරේ ජීවින් එක වැඩ කරන මේ කණ්ඩායම ගමේ අදයේ ක්‍රියාත්මක වුණේ වනේ මේ ලංකා භූමියේ මේවා ක්‍රියාත්මක වුණේ 1953 ඉඳලා සාක්ෂි පිටින් ඔප්පු කරන්න පුළුවන්. පියවරෙන් පියවර මේ ඇවිල්ලා මේ වෙනකොට අර නියපොත්තෙන් කඩන්න තිබුණ දේ මහා පොරවක් නෙවෙයි අර ලොකු මැෂින් එකක් ගෙනල්ලත් කපාගෙන බැරි තරමට දැන් මේ පොළොවේ තැළවලා තියෙනවා. අපේ ආයිනිය ආගමික නායකයන්ට ආධ්‍යාත්මික නායකයන් කියා ගන්නයි ඔය තැන් තැන් වල හතු පැල වෙනවා වගේ පැල වෙන දියසෙන්ලට යරට වෙන මේව ගැන අවබෝධයක් නැහැ. මේ ගැන අවබෝධයක් නැහැ. මනෝරාජික ලෝකවල තනි වෙලා එක එක්කෙනා තනියම රජ වෙන්න දියසෙන්ලයි අරව මේවා කියාගෙන එනවා. අපි කියන දියසෙන් සංකල්පය තේරුම් ගන්න බැරි තරමට සමාජය
විකෘති වෙලා. මානසික රෝග වලින් දැන් මේ වෙනකොට ඉහෙල්ටම ගිහිල්ලා. අපි එක වීඩියෝ එකෙන් කිව්වා ඉදිරියේදී කියයි කියලා. තම ඔක්කොම බොහෝ දෙනෙක් මානසික රෝගීන් කියලා. ඇයි එහෙම කියන්නේ? ඇයි එතෙන්ට පාර කැපියේ? දන්නවා වැක්සින් වලින් අරවල් මේවෙන් පස්සේ තාක්ෂණින් මේව කරාවට පස්සේ ඔය තැන් තැන් වල ගන්න පාවිජු කුළුණු හරහා දිනපතා ඒ සිදු කරන මේ විනාශය ගැන අපේ විද්‍යාඥයන්වක්වත් පර්යේෂකයන්වක්වත් අඩුම ගානේ ආධුනික නායකයන්වක්වත් බුද්ධිමතුන්වක්වත් හරි හැටි මං කියන්නේ ක්‍රියා කරන්නේ නැහැ. යම් යම් තැන් වල ටික ටික කීප දෙනෙක් මේවා ගැන කතා කරනවා පමණ. ඒ නිසා අපිට ලොකු අභියෝගයක් තියෙනවා. ඒ ලෝකේ රටවල් වලට මේ තාක්ෂණය ඊට පස්සේ යන්නේ ඉලොන් මාස්ක්ගේ අරස්සකම් වලට. ඒ වලත් ශරීර ශක්ති සම්පන්න අයව ග්‍රහණයට ගන්නවා අනිත් අය යුක්ත වෙලා. දැන් මේ අවුරුද්දේ කියන්නේ තාමත් තීරණාත්මක අවුරුද්දක්. සුරංගනා ලෝකවල මනෝ ලෝකවල ඉඳලා මේවා විසඳ ගන්න බෑ. මේක තමයි ඇත්ත. ඒ නිසා මේ අවධානමින් මිදෙන්න නම් අපි මේ දේවල් හරියට අවබෝධ කරගන්න ඕනේ. මිත්‍යාව පස්සේ දුවන්නේ නැතුව මේ විද්‍යාව අඳුර ගන්න ඕනේ. මේ විවිධ තැන්වල විවිධ පරල වෙමින් විවිධ වරන් කිය කී මේ විවිධ තැන්වල දුවන පුද පූජා පවත්වන විවිධ දේවල් ගැන මේ යම් සත්‍යතාවයන් තිබෙන නමුත් අද අපි 99%ක් වරද්දගෙන ඉන්නේ මේ දේවල්. ඒ නිසා අපේ හෙළේ ප්‍රඥාවට හසු වෙන මේ දසවිධ ප්‍රඥාවට හසු වෙන මේ දේවල් සමාජගත වෙන්නේ බොහොම අඩුයි. මිත්‍යාවට අත්අඩු තියෙනවා. විද්‍යාව ඉදිරිගමනින් කියන්නේ මෙන්න මේක. ඒ නිසා මේ ඉලොන් මාස්ක්ව ලොකු කරගෙන අපි දන්නවා මේ විවිධ මාධ්‍යන් වල ඒව ගැන ලොකුවට කතා වෙනවා. නමුත් ඒ තුලින් වෙන හානිය ඔබ දන්නවද? ඒ ක්‍රමවේදයට අනුව ඒ ශරීරයට මේක විවිධ ආකාරයෙන් ශරීරගත කරන් කටයුතු කරගෙන යනවා. මේ විවිධ ආකාරයෙන් ශරීරය ගත කරන්න යන මේ දෙයි සිද්ධ වෙන දේ අපිට කිසිසේත්ම සිද්ධ වුණාට පස්සේ වළක්වන්න බෑ. මක්නිසාද? සබහ දහමේ යම් විපර්යාසයන් වලින් විවිධ ආහාර පාන ගැනීමෙන් වෙන විපර්යාසයන් වලින් මේ දේවල් වලට යොමු වුණ අයගේ ජීවිතය තීන්දු කරනවා. ඒ වගේම තමයි එක්තරා අවස්ථාවකදී ඒ සියලු මනුෂ්‍යයන් පාලනය කරනු ලබන්නේ ලෝකයේ සුවිශේෂී තැනක සිට එක බලකාමී පුද්ගලයෙක් අයිති ඒ සේවා දායකව පමණයි. ඒතකොට මේ ලෝකයේ ජීවත් වෙන්න පුළුවන් ඔවුන් තීරණය කරනු ලබන ප්‍රමාණයකට විතරයි. ඒකයි නව යුගය කියන්නේ. ඒ ජීවත් වෙන්නේ ඒ වහල් හිමියා සහ වහලුන් කියන කෘතිමයි. අපිට අපේ ජීවිතය ගැනවත් ආත්මය ගැනවත් කිසි දෙයක් අයිතිය නැතුව යනවා. ඉතින් මේකට බොහෝ රටවල් වල බොහෝ මිනිස්යන් ක්‍රියාත්මක වෙනවා ඊට විරුද්ධව. නමුත් මේ කොදෙව්වක් වුණ අපේ රටේ තවම හිතාගෙන හිටියට ලෝකෙම දන්නවා, ලෝකේ දැනුම දන්නවා මේ සියලු දේ හිතන් හිටියට මේ වෙනකොට මේ ගැන සාකච්ඡා නැහැ. හරිය අපාද. ඒ නිසා කිසිසේත්ම අසනීපයක් හැදිලා මරණාසන්න වුණත් මේ විකෘති වුණු ඒ තාක්ෂණික වහල් උපකරණ වලට ඔබේ ජීවිතය බිලි දෙන්න එපා. ස්වභාවිකත්වය ස්වභාවිකවම ඔබ ලෙඩ රෝග හැදිලා මිය ගියත් ඒ ස්වභාවිකව ඔබට ඉන්පසු ඔබේ ආත්මය ගැන යම් ඔබගේ දර්ශන මතිමතාන්තර ආගමික විශ්වාසයන් මත ඒ දේවල් සිද්ධ වෙයි. නමුත් විකෘති වෙලා අපේ ආත්මිකත්වයත් අපි වෙනත් බලයකට ශක්තියකට දුෂිත වූ ලබා දුන්නොත් අපට සිදුවෙන්නේ මොකක්ද කියලා අපි නැවත නැවත සිතා බැලියි. ඒ නිසා මේ වෙලාවේ අපි දන්නවා බොහෝ දෙනෙක් AI කෘත්‍රිම බුද්ධිය ගැන සාකච්ඡා කරනවා. ඒක හරිය ලොකු දෙයක් විදිහට සාකච්ඡා කරනවා. ඒකෙන් තමයි මේක තුකිතමු කරන්න පුළුවන් කියලා කතා වෙනවා. එහෙම අයට ගැන ඔබ තීන්දුවක් ගන්න. එහෙම කතා කළ මේ රටවල් යහපත් කරන්න. ඒක පැත්ත. ඒ නිසා මේ වෙලාවේ නැවත නැවත මතක් කරනවා අද දවසේ මේක පිළිලයක්. මේ පිළිල ලේසි නෑ. මේකට විරුද්ධව කටයුතු කරන ඕනම කෙනෙක්ට විරුද්ධව විවිධ ආකාරයේ බලපෑම් චෝදනා
අභියෝගෙන්න පුළුවන් අපට පවා එහෙම ඒ නිසා මේ සියල්ල අපි නොසඟවා කියන්නේ අනාගතේ දරුවන් සහ අනාගතේ මනුෂ්‍යත්වය උදෙසා සියල්ල සිදු වුණාට පස්සේ මේව පවසල වැඩක් නැහැ ඒ නිසා මේ ගැන අවබෝධ කරගන්න ඉර අනාගතේ බොහෝ ආක්‍රමණශීලී දේවල් වලට අපිට මුහුණ දෙන්න අපට පෙර දැනීම් දීන් මේ විශ්ව දිව සල වලින් අපිට පණිවිඩ ඉව්වත් බොහෝ දිනට මේවා සවනට වැටෙනකොට පරක් වෙන. ඒ නිසා ධර්මදානීය කටයුත්තක් විදියට මේ පණිවිඩය ඔබ අසලා ඔබ විතරක් මේක ගැන හිත හිත ඉන්න එපා. හැකිතරම් මේ ගැන අනිත් අය දැනුවත් කරන්න. හැකිතරම් අනිත් අය දැනුවත් කරන්න. අපි ඔබ කැමති නම් අපේ මේ වීඩියෝ කොට හැකි තරම් අයට බෙදා හරින්. එහෙම නැත්නම් ඔබ අවබෝධ කරගෙන ඔබ දන්න විදියට මේක ගැන කියලා දෙන්න. අපේ වීඩියෝ මා අපි කියන එකම කියන්න ඕනේ නෑ. අපි කියන දේ හරියට තේරුම් අරන් ඔබට ඕන විදියට ඔබ මේ දේවල් සමාජගත කරන්න. ඒ කිසි ගැටලුවක් නෑ. මේ වෙලාවේ අපිට ඕන මේ ව්‍යසනේ මේ අන්ධකාරේ මනුෂ්‍ය ජීවිතය රකගන්න. මනුෂ්‍ය ජීවිතය පෙරමුණේ ඉන්න නිසා. ඔහුගෙන් තමයි මේ සබහාදාම ගහකොළ සතාව සිල්පාව විතරක් නෙමෙයි මේ සියලු දේවල් පවතී. ආලෝකෙන් ආලෝකයට ප්‍රඥාවෙන් ප්‍රඥාව යන ගමනේදී මේක න අවබෝධයෙන් අවදානෙන් සිටින්න. ඒ නිසා ඔබ සියලු දෙනාට නැවත නැවත මතක් කරනවා ඒ විද්‍යාව නාමයෙන් අඳුරට සහ විනාශයට පාර කපන විදිහට ඔබ ක්‍රියාත්මක වෙන්න එපා. ප්‍රඥාවේ නාමෙන් ආලෝකේ නාම ඔබ මුළු මහත් මිනිස් සංහතියට විශ්වයේ සියලු දේට යහපත කරන්න කටයුතු කරන්න කියන පණිවිඩය ඔබට මේ විශේෂිත වූ භූමියේ සිට ගෙනෙනවා. අද දවස තීරණාත්මකයි, අද දවස ඓතිහාසිකයි. මොකද මේ පණිවිඩය ගෙනෙන්න නැවතක් කියන ලැබුණු මේ ස්ථානයත් මේ වෙලාවත් මේ කාලය. ඒ නිසා මේ පණිවිඩය හැකිතා ගෙන යන්න අනිත් අය දැනුවත් කරන්න ධර්ම දාණය උදෙසා අපිට බොහෝ දැනුවත් වීම වැඩසටහන් කරන්නට වෙලා තියෙනවා. විශේෂයෙන් දැන් මෙවැනි වැඩසටහන් කරාට නුබලන අයට අපි කල්පනා කරන අත්පත්‍රිකාවක් වැනි දෙයකින් මුළු ලංකාවේම මිනිස්යන් විවිධ භාෂාවලින් දැනුවත් කරන්න ඉල්ලීමක් කරනවා ඒ සඳහා ඔබගෙන්. මොකද මේ සියලු කටයුතු අපි කරන්නේ බොහෝ අභියෝග මැද. ඒ නිසා අපි ඉල්ලනවා ඔබට හැකි අය අපිට මේ පත්‍රිකා සිංහල, දෙමළ, ඉංග්‍රීසි යන භාෂාව තුනෙන් මේ පත්‍රිකාවක් අප සූදානම් කරන්නට කල්පනා කරගෙන ඉන්නවා. මිනිස්යන් දැනුවත් කරන්න ඒ සඳහා ඔබේ දායකත්වය ඔබට හැකි අය ඒ දායකත්වය ලබා දෙන්න. මක් නිසාද බොහෝ දෙනෙක්ට මේ වීඩියෝ පහසුකම් මේ වනරමඬ බැරි වෙනවා. නමුත් අපි ගෙයින්ගට ගිහිල්ලා හරි ඒ ස්ථාන වලට අපි ගිහිල්ලා මේ දැනුවත් කිරීම කරන්න අපි කටයුතු කරගෙන යන්න අපේ විශ්වයෙන් මඟ පෙන්වනවා. ඒ නිසා අපි මේ ධර්ම දාන කටයුතු වලට සහභාගී වෙන්න දායකත්වය ලබා දෙන්න. ඒ වගේම ඔබත් මේ මානුෂීය අත්‍යන්තවත් මානුෂීය ක්‍රියාදාමයක්. ඒ නිසා එවැනි වැඩ කටයුතු වලට ඔබ සහයෝගය දක්වලා තියෙනවා. සහයෝගය බොහෝ පිරිසක් අපිට දක්වන කීප දෙනෙක් ඔවුන්වත් මේ ස්ථානයේ සිටම මතක් කරනවා. මොකද ඔවුන්ගේ ඒ උදව් උපකාර තිබුණේ නැත්නම් අපට විශේෂයෙන් අපේ මේ වීඩියෝ කරන උපකරණවත් මේ ගමන් බිමන්වත් මේ දේවල් අපත් කරගෙන යන්න බෑ. ඒ නිසා මේ සියලු දෙනාට අපි ස්තුති කරන ගමන් අපේ මේ කාර්යයන් වලට ඔබට හැකි ඔබ වචනයෙන් පවා උදව් කරන්න පුළුවන් අපිට ශක්තිය දෙන්න පුළුවන්. මේ දේවල් ඔබට පුළුවන් තව ඔබේ මාධ්‍යයෙන් ගෙන යන්න. ඒ වගේම අපි කරන දේවල් වලට යම් ආකාරයකට අපිට සහයෝගය දෙන්න පුළුවන්. ඒ නිසා මේ වෙලාවේ සියලු දෙනා එකතු එක්සිට්ව මේ මහා මානව ක්‍රියාභාරයට එකතු වෙමු කියන පණිවිඩය ස්ථානෙට ගෙනෙනවා. ඔබ සියලු දෙනාට සුබ දවසක් වේවා. අවශ්‍ය බොහෝ වේවා.